හරි අයබවල් ළමයි අද අපේ යාන්ත්‍ර විද්‍යාව පාඩමේ දෙවෙනි දවසේ අපේ පළවෙනි දවසේ ගිය බදාදා පාඩමට පොඩි අවතීර්ණයක් ගත්තා ඒ වගේම යම් තීර ප්‍රමාණයක් සාකච්ඡා කරා නේද right යම් තීර ප්‍රමාණයක් සාකච්ඡා කරලා අපේ මූලික වශයෙන් පුතේ යාන්ත්‍ර විද්‍යාව කියන්නේ මොකක්ද එහා සම්බන්ධ අර්ථකථන ටික කිහිපයක් කතා කරමින් ගියා අපි බෞද්ධ රාශියෙන් අර්ථ දක්වා මොනවාද දුර කියන්නේ මොකක්ද කියලා සාකච්ඡා කරා මම හිතනවා ගොඩාක් කාලෙ පැහැදිලි වෙන්න ඇති මොකක්ද දුර කියන්නේ කියලා ඊට පස්සේ ස්ථාපනය කියන්නේ මොකක්ද කියලා සාකච්ඡා කරා ඊට පස්සේ අපි සාකච්ඡා කරා වේගය කියන්නේ මොකක්ද කියලා ඊට පස්සේ වේගයේ පස්සේ වේගයේ නියත වේගය ගැන කතා කරා ඊට පස්සේ වෙනස් වෙන වේගය ගැන කතා කරා නේද ඒ කියන්නේ වේගය නියත නැති අවස්ථාවක් තියෙනවා නේද අපි ඒවා सामान्य वेगे යටතේ සාකච්ඡා කරා ගැටලු කීපයක් හැදුවා මම හිතන්නේ right ඊට පස්සේ අවසාන වශයෙන් අපි සාකච්ඡා කරා පුතේ මොකද්ද අවසාන වශයෙන් සාකච්ඡා කරා ප්‍රවේගය කියන්නේ මොකද්ද ප්‍රවේගය හා වේගය අතර සම්බන්ධය මොකද්ද ප්‍රවේගයේ වේගය වෙනස් වෙන්නේ කොහොමද කියලා අවසාන වශයෙන් මම පොඩි වාක්‍යයක් ඔයාලට ලියාගන්න දුන්නා right එහෙනම් අද අපි ඊගාව කොටසට අවතීර්ණ වෙන්න යන්නේ තාමත් වැදගත් මම කිව්වා තාමත් වැදගත් මාතෘකා කීපයක් මේ ආරිය උන්ට අවබෝධය ගත්තොත් ඔයාලා යාන්ත්‍ර විද්‍යාව පාඩමේ අපහසුතාවකින් තොරව ඉස්සරහට යනවා පුරුවන් තරම් උත්සාහ කරනවා ඉතාලම නිමාරුව ඊට ටික ඔයාලට ලබා දෙන්න right අපි එදා දුරහා විස්ථාපනය කතා කරද්දී මට පොඩි කාරණා මගහැරුණා මට දුරහා විස්ථාපනය අතර චූටි සංසන්දනය කිරීමක් කරන්න අමතක වුණා right එහෙනම් මම අද උදෙන්ම අන්නේ සංසන්දනය කිරීම පොඩ්ඩක් කරලා ඉන්න. right එහෙනම් ලියන පුතේ මාතෘකාවක් පොඩි සටහනක් ගන්න පොඩි සටහනක් ගන්න. කියන්නේ සටහන. මම අර උදේම කරලා යන්නේ දුරහා විස්ථාපනය අතර පොඩි සංසන්දනය කිරීමක්. මොකද පොඩ්ඩක් පුළුවට යන්නත් එක්ක දුරහා විස්ථාපනය අතර පොඩි සංසන්දනය කිරීමක් තමයි කරන්න යන්නේ. यार सटाहन යන්නද ना කම්බේන්න පේන්න පිටගන්න හරි බලන්න සටහන යටතේ මම කතා කරන්නේ මෙහෙදී ඒ ලක්ෂයක ඉඳලා පුතේ යම් වස්තුවක් B කියන ලක්ෂයක් වෙත යනවා. ඒ ලක්ෂිත යම් වස්තුවක් අංශුවක් කියලා ගමුකෝ B කියන ලක්ෂයක් මීටර අපි ගමුකෝ 8ක් ගමන් කරනවා. මීටර 8ක් ගමන් කරනවා. ගමන් කරලා මෙයා ආපහු හැරෙනවා පුතේ. ආපහු හැරිලා මීටර දෙකක් C ලක්ෂෙට ආපහු හැරිලා मीटर දෙකක් සීලාංශය වෙනවා. right. දැන් ඔයාලා මට ඔයාලා හිතන්න ඉන්නේ මේ අංශුව ගමන් කළ මුළු දුර කොපමණද? මේ අංශුව ගමන් කළ මුළු දුර කොපමණද? right. A නම් B දක්වා යනවා B නම් C දක්වා යනවා. එහෙනම් A නම් B දක්වා ගිහිල්ලා B නම් C දක්වා ඇති ගමන් කළ මුළු දුර කොපමණද? කොච්චරද මුළු දුර? එහෙනම් මම ලියන්න පුළුවන් පුතේ ගමන් කළ මුළු දුර කීයද 8යි 2යි මීටර් 10යි නේද ගමන් කළ මුළු දුර මීටර් 10යි සිදු විස්ථාපනය කොච්චරද පුතේ සිදු විස්ථාපනය කොච්චරද විස්ථාපනය පුතේ කියන්නේ ආරම්භක පීඨුමයි අවසාන පීඨුමයි අතර පරතරය නේද විස්ථාපනය කියන්නේ සරල රේඛීය දුර එහෙනම් යම් පීඨුම් දෙකක් අතර කෙටිතම දුර තමයි විස්ථාපනය කියලා කියන්නේ නේද යම් පීඨුම් දෙකක් අතර කෙටිතම දුර තමයි විස්ථාපනය කියලා කියන්නේ එහෙනම් සිදු විස්ථාපනය නම් මීටර කීයද 6යි මීටර 6යි මේක ඇඳලා මේක ලියාගන්න සටහන කියලා දාලා ඔක ඇතුළට ලියාගන්න
jaga. Hai, ඊගාව පැහැදිලි කිරීම තමයි මේ බලා ගන්නකො. අපි ගමු A කියන ලක්ෂයේ ඉඳලා B කියන ලක්ෂයට ගිහිල්ලා B ගෙන් ලම්බක වෙනවා කියලා. මෙතන මම මීටර 3යි, මෙතන මීටර 4යි කියලා. දැන් වස්තුව හරියටම අංශක අනුභවකින් හරිනවා කියන්නේ. හරියටම අංශක අනුභවකින් හරිනවා. මේ අවස්ථාවේ ගමන් කළ දුර කීයද? 3ක් යනම 90කින් හරින 4ක් යනවා. දුර කීයද? 7ක්. දුර 7යි. විස්ථාපනය කීයද? කෙටිතම දුර කියන්නේ මෙන්න මෙයා. ඔන්න දිලා කෙටිතම දුර කීයද? 5යි. 7යි මීටර 5යි මීටර. එහෙනම් දුර 7යි මීටර විස්ථාපනය කීයද? 5යි මීටර. පැහැදිලිනේ? එකත් ගන්න. හරිද? යාගත්තද? හරි. දැන් පුතේ අපිට මේ කොට ඉවරයි සටහන ඉවරයි ඔන්න යටි ඉරක් ගහ ගන්න. මම ඒ කතා කරේ දුර හා විස්ථාපනය අතර තියෙන දුර හා විස්ථාපනය අතර යම් සංසන්දනයක් කරේ වලට උඩට යන විදිහට පොඩ්ඩක් මතක තියන විදිහට. දැන් පුතේ අපි වේගයේදී කතා කරන්නේ සාමාන්‍ය වේගය සම්බන්ධව ප්‍රවේගයේදී සාමාන්‍ය ප්‍රවේගය කතා කරන්න පුළුවන්. ප්‍රවේගයේදී කතා කරන්නේ සාමාන්‍ය ප්‍රවේගය කියලා කියන්නේ සිදු කළ මුළු විස්ථාපනය නේද? සිදු කළ මුළු විස්ථාපනයේ ගත වූ මුළු කාලය බෙදන්න. right? සිදු කළ මුළු විස්ථාපනයේ ගත වූ මුළු කාලයෙන් බෙදන්න. ඒක මම විශේෂයෙන් වෙන අවුරුදු වල දෙන්නේ නැහැ. කවන්නේ අර පොඩ්ඩක් ලියා ගන්න. ලියන්න සාමාන්‍ය ප්‍රවේගය. सामान्य प्रवेग सामान्य प्रवेग तो सामान्य प्रवेग අපිට අර්ථ දක්වන්න පුළුවන් කොහොමද? සිදු මුළු විස්ථාපනය ගත වූ මුළු කාලයෙන් සිදු වූ මුළු විස්ථාපනය ගත වූ මුළු කාලයෙන් බෙදන්න. පැහැදිලිද? සිදු වූ මුළු විස්ථාපනය ගත වූ මුළු කාලයෙන් බෙදන්න. ලියගන්න. सामान्य प्रवेग सामान्य वेग सामान्य प्रवेग अब सामान्य वेग गमन कल मुළු දුර ගත වූ මුළු කාලයේ
හරි නේද පුතේ? right. අද අපි යනවා අපේ අද ප්‍රධාන මාතෘකාවට. නේ? මේක මම එදා අන්තිමට සාකච්ඡා කරපු එකේ අවසාන ව්‍යාකරණ තිබ්බ එක මොකද්ද? සාමාන්‍ය ප්‍රවේගය. මොකක්ද මේ සාමාන්‍ය ප්‍රවේගය කියලා කිව්වේ? සිදු වූ මුළු විස්ථාපනය ගත වූ මුළු කාලයෙන් බෙදන්න ඕනේ. right? අපි ගැටලු හදද්දී ප්‍රවේග වර්ග කිහිපයක් කියලා මම මේ හැම එකම නෝට් එකකට දෙන්නේ නැහැ. අපි ගණන් හදද්දී ගැටලු හදද්දී ගැටලු හදලා වෙන පොතක් තියා ගන්නවලා ගැටලු හදලා පොතේත් අපි විශේෂ කාරණා ටිකක් කරුදාලා ලියා ගන්නවා. ඒකට වෙන පොතක් තියා ගන්න දාලා ටියුට් එකේ කරන්ට් එක හදන්න වෙනම පොඩි පොතක් තියා ගන්න පිටකවරයක් දාලා පොළොල හදන්න එපා. පොළ හැම වල යනවා. පොතක් තියා ගන්න ටියුට් එකත් එක්ක පොත සම්බන්ධ කරගන්න. ඒ ටියුට් එකේ පිටු 40ක පිටු 80ක පොතක් ගන්න. ජාතක විද්‍යාවේ පළවෙනි කොටස පිටු 80ක් විතර යයි. ඉතින් පිටු 80ක් විතර පොතක් අරන් ඒකට අපතර අපිට හරි දේසි. නැත්තම් පොතේ අර පොළොල හදන්න කියන පස්සේ මොකද වෙන්නේ? ඒවා පොළ තැන් වල යනවා, පිටිබලක් නැතුව යනවා. ඒව ගාට අමුණලා පොතක් විතර කතා කර තියෙනවා නම් ගැටලුවක් නැහැ. පොතේ මම ඒ ගණන් හදන පොතේ යම් යම් විශේෂ කාරණා කතා කරනවා. ඉරි නෝට් එකේම ඔක්කොම දෙන්න යන්නේ. මොකද යම් කිසි ගාණක් හදද්දී ඉතරදී යම් විශේෂ කාරණයක් ආවොත් මම ගොඩක් වෙලාවට සමහර ගණන් වල විශේෂ කාරණා මතු කරනවා. අන්නේ මතු කරන විශේෂ කාරණා ටික ආය පොත ගාවට කියන්නේ. මොකද ඒක හොඳම අවස්ථාවක ඒ වෙලාව තමයි. ඒ වෙලාවේදී ඒ ගණන් හදන පොතේ ලියා ගන්න තමයි වැදගත් වෙන්නේ. right? පැහැදිලිද මම කියන්නේ? ඒ හින්දා ඔයාලා මේ ගණන් හදන පොත වෙනම තියාගන්න. තේරුණාද? right. යන්න අපේ මාතෘකාවට අපේ අද කතා කරන්න යන පුතේ අපි කතා කරන මාතෘකාව යටතේ අවසාන මාතෘකාව අවසාන භෞතික රාශිය. right. ලියන මාතෘකාව ගන්නවා තෝරණය මොකද්ද මේ තෝරණය කියලා කියන්නේ? පුතේ ඔයාලා දන්නවා බයික් වල තියෙන ඇක්සලරේටර් එක. හරි? තෝරණයට ඉංග්‍රීසියෙන් කියන්නේ ඒක තමයි. හරි? ඇක්සලරේටර් එක තෝරකය කියන්නේ. බයික් එකේ ඇක්සලරේටර් කරකවද්දි මොකද වෙන්නේ? බයික් එකේ වේගය වැඩි වෙනවා. වාහනේ ඇක්සලරේටර් එක පාගන්න වාහන කරකවන්නේ පාගන්න නෙවෙයි නේද? right? මොකද වෙන්නේ? ඒ තෝරකය. ඉංග්‍රීසියෙන් කියන්නේ නැහැ. ඩ්‍රයිවර් මා ඔය තෝරකය පාගන්න කියලා. ඔයාලට කියන්නේ ලෑල්ලට පාගනවා කියලා. ඉගේ යනවාද? ඇක්සලරේටර් එක කියන්නේ නේද? ඉතින් අපි කියන්නේ සිංහලෙන් කියන්නේ තෝරකය කියලා. දැන් තෝරකයෙන් කරන්නේ පුතේ තෝරණය කරන එක. නේද? තෝරකයෙන් කරන්නේ තෝරණය කරන එක. මොකද්ද මේ තෝරණය? ඔයාලා අදහස් කියනවා නේද? හරි තෝරණය කියලා කියන්නේ මොකක්ද? ඇක්සලරේටරේ පාගන්න බයික් එකේ අර ඇක්සලරේටරේ කරකවන්න මොකද වෙන්නේ? යන වේගය හැම තප්පරයක් පාසා මොකද වෙන්නේ? වැඩි වෙනවා. යන වේගයේ හැම තප්පරයක් පාසාම වැඩි වෙනවා නේද? right? යම් වේගයකට තෝරණය කරනවලා වේගය දියත කරගන්න. right? සීමාවක් තියෙනවනේ. තෝරණය කරනකොට සීමාවක් තියෙනවා. ඕනම වාහනයකට ඕනම බයික් එකකට අපිට ඕන විදිහට තෝරණය කරලා යන්න බෑ. තේරුණාද? right. එහෙනම් තෝරකයෙන් කරන්නේ මොකද්ද? තෝරණය කියලා කියන්නේ මොකද? මොකද්ද? නිශ්චිත කාල සීමාවක් තුළ එයාගේ ප්‍රවේගය වැඩි කරන එකට තමයි පුතේ තෝරණය කරනවා කියන්නේ. right? තෝරණය කියන්නේ මොකද? ගුරුවරට එනවා අවුරුදු කාලේ ඉගෙනලා දෙලා මොකද්ද? මන්දනය නේද? මන්දනය. right? බ්‍රේක් ගහද්දි මන්දනය කරනවා නේද? අපි කියන්නේ බ්‍රේක් ගහන්න ඉක්මනින් බ්‍රේක් ගහන්න කියලා කියන්නේ. බ්‍රේක් ගහනවා කියලා කියන්නේ මන්දනය කරනවා. right? ඔයාලා කියන්නේ නේ වාහනේ ඉක්මනින් මන්දනය කරන්න කියලා. මන්දනය කරලා ප්‍රවේගය ශුන්‍ය කරන්න කියලා නේද? එහෙම කියලා. මම කියන්නේ නැහැ සාමාන්‍යයෙන් සිංහලෙන් එහෙම කියන්නේ අපි කරන්නේ ඇක්සලරේටර් එක දෙන්න නේද? වේගය වැඩි කරන්න. right? ප්‍රවේගය වැඩි කරලා කියන්නේ නැහැ වේගය වැඩි කරලා කියන්නේ. right? එහෙනම් යාර මාතෘකාව තෝරණය කියලා. තෝරණයක මාතෘකාව දාගන්න. හරි දැන් චලනය වන වස්තුවක ප්‍රවේගය වැඩි වේ නම් එය ත්වරණය වන්නේ අය කියනු ලැබේ.
එය ත්වරණය වන්නේ යයි කියනු ලැබේ. චලනයේ වස්තුවක ප්‍රවේගය වැඩි වේ නම් එය ත්වරණය වන්නේ යයි කියනු ලැබේ. එය ත්වරණය වන්නේ යයි කියනු ලැබේ. එනම් ත්වරණය යනු ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවයයි. එනම් ත්වරණය යනු ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවයයි. එනම් ත්වරණය යනු ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවයයි. ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවයයි. ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවයයි. යම් වස්තුවක තේරුම් ගන්න පුතේ. යම් වස්තුවක සමාන කාලාන්තරවලදී සමාන කාලාන්තරවලදී ප්‍රවේග වැඩිවීම සමාන නම් සමාන කාලාන්තරවලදී ප්‍රවේග වැඩිවීම සමාන නම් එය ඒකාකාර ත්වරණයේ චලිත වී යයි කියනු ලැබේ. සමාන කාලාන්තරවලදී පුතේ සමාන ප්‍රවේග වැඩිවීම සිදු වෙනවා නම් අපි කියනවා ඒක ඒකාකාර ත්වරණයෙන් චලිත. ඇත්තටම අපේ විෂය නිර්දේශයේ අපි වැඩි වශයෙන්ම කතා කරන්නේ ඒකාකාර ත්වරණයන් සඳහා තමයි. right? ඒකාකාර ත්වරණයන් තමයි අපි කතා කරන්නේ. ත්වරණ වැඩිවීම ගැන කතා කරන්නේ නැහැ. ඉතාමත් අඩුවෙන් කතා කරන්නේ. අපිට අපේ විෂය නිර්දේශයේදී වැඩි වශයෙන් සාකච්ඡා කරන්න කියලා කියන්නේ ත්වරණයන් ගැන. ත්වරණයට අඩුව කතා කරනවා. ඒකාකාර ප්‍රවේගය, නිශ්චලතාවය, ඌව කතා කරනවා. ත්වරණයේ වැඩිවීම අර කතා කරන්න යන්නේ නැහැ. ත්වරණයේ අඩුවීම එහෙම කතා කරන්න යන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒකාකාර ත්වරණය තමයි වැඩි වශයෙන් සාකච්ඡා කරන්නේ. මොකද්ද පුතේ මේ ඒකාකාර ත්වරණය කියලා කියන්නේ? අපි උදාහරණයක් ගමු. මෙන්න t සමානයි බිඳුව, t සමානයි 1, t සමානයි 1, t සමානයි 3, t සමානයි 4. ඔන්න සමාන කාලාන්තර ටිකක් මම තෝරගත්තා. පුතේ සමාන කාලාන්තරවලදී ප්‍රවේග වැඩිවීම සමාන කියලා කියන්නේ ආරම්භයේ බිඳුවයි, ඊගාවට 10යි, ඊගාවට 20යි, ඊගාවට 30යි, ඊගාවට 40යි. ඔන්න ප්‍රවේගය. හැම තප්පරයක් පාසාම ප්‍රවේගය 10 ගානේ වැඩි වෙලා නේද පුතේ? හැම තප්පරයක් පාසාම ප්‍රවේගය 10 ගානේ වැඩි වෙලා නේද? සමාන කාලාන්තරවලදී සමාන ප්‍රවේග වැඩිවීම නේද තියෙන්නේ? බිඳුව 10කින් වැඩි වෙලා, 10 20 ආය 10කින් වැඩි වෙලා, 20 30 ආය 10කින් වැඩි වෙලා, 30 40 ආය 10කින්. එහෙනම් මෙතන ප්‍රවේග වැඩිවීම සමාන නිසා අපි මේකට කියලා පුතේ ඒකාකාර මොකද්ද? ඒකාකාර ත්වරණයක් කියලා කියනවා. එහෙනම් අපිට ත්වරණය කියන්න පුළුවන්. ත්වරණය කියලා කියන්නේ මොකක්ද? ඒකාකාර ත්වරණය කියලා කියන්නේ ප්‍රවේග වෙනස බෙදීම කාලය. ප්‍රවේග වෙනස බෙදීම කාලය. මොකක්ද මෙතන එන ත්වරණයක්? උදාහරණ අදාළව ගමුකෝ. ත්වරණය කියලා කියන්නේ ප්‍රවේග වෙනස
40 බිඳුවේ ඉඳන් 40 දක්වා වෙනස් වුණා නම් 40 රින බිඳුව ගත වූ කාලය තත්පර 4යි. එහෙනම් පොතේ ඉවරට එනවා 10යි රින 2යි කියලා. මම මේ පොඩ්ඩක් තව ටිකක් පැහැදිලි කරන්නම් මෙන්න මෙහෙම. පුතේ ඉඳ තියෙන ප්‍රවේගය කීයද? 10යි. 40 නේද? 40යි ඉන්වෙස්ට්මන්ට් එක ප්‍රවේගයට තියෙන්නේ. යට තියෙන්නේ තප්පර. එහෙනම් ඒකකයක් එක්ක කියනවානේ 10 මෙයා උඩට යනවා. හරි. මතක නේද මේ දර්ශක දක්වන්න? මතකයිද අපි පදනම් පාඨමාලාවේ සාකච්ඡා කරේ? right. ආයකදී x එක උඩට යන x එක දෙකක් වෙනවා නේද? එහෙනම් ඉන්වෙස්ට්මන්ට් එක කියලා. එහෙනම් 10යි ඉන්වෙස්ට්මන්ට් 2. පැහැදිලිද? right. ඔක ලියා ගන්න කලින් මේක ඇඳලා මේක ලියා ගන්න ඕන. ඊට කලින් මෙන්න මේක පොඩ්ඩක් බලාගන්න පුතේ. මොකක්ද මේ 10යි ඉන්වෙස්ට්මන්ට් එක කියලා කියන්නේ? මම මේක මෙන්න මෙහෙම ලියන්නද? ගැටලුවක් නැහැ නේ ඔබ ලිව්වා කියලා. 10යි ඉන්වෙස්ට්මන්ට් එක එස්ටිමේට් එක දෙකකට තියෙන්නේ නේද? මම මේක ඉතින් දෙකක් කරලා. මොකක්ද කියන්නේ? 10යි ඉන්වෙස්ට්මන්ට් එක ත්වරණයක් කියලා කියන්නේ පුතේ සෑම තප්පරයකටම තප්පරයට මීටර 10 කාර්ය ප්‍රයෝගය බුදු වෙන්නේ. ආයෙ හිතන්න බලන්න. සෑම තප්පරයකටම මීටර 10 කාර්ය ප්‍රවේගය මොකද වෙන්නේ? වැඩි. ඒක තමයි පුතේ ත්වරණයක් කියලා කියන්නේ. සෑම තප්පරයක් ගෙවෙන්නම මේ හැම තප්පරයකටම ප්‍රවේගය 10 ගානේ. අර 10 ගොඩවල් ගන්නවා. 10 20 30 40 50 කියලා වැඩි වෙනවා නේද? තේරුණා මං කියන දේ. අන්න එක තමයි ත්වරණය කියලා කියන්නේ. දැන් පුතාලා උදාහරණයක් දාලා මෙන්න මේක ඇඳගෙන මේක ලියා ගන්න නිකන් පැත්තකින් පොඩ්ඩක් දාගන්න මතක් ඔයාලට මේක දකින්න එක මතක් වෙන්න ඈ. කියන්න බා ඉක්පා කරන්න. පොඩි වෙලාවක් දෙන්නම්කෝ. හරිද? දැන් විලන්ද වෙලාවකට කමන්නේ.
හරි නේ පුතේ වෙලා ඇතිනේ පුතේ මෙතන අපි කතා කරේ ප්‍රවේගය වැඩි වීම කියන්නේ නේ 10 20 30 40 එහෙමනේ කතා කරේ. ඒ වගේ තමයි පුතේ සමාන කාලාන්තරවලදී ප්‍රවේගය සමානව අඩු වෙනවා නේද? 40 30 20 10 බිඳුව කියලා අඩු වෙනවා. අපි ඒකට කියනවා ඒකාකාර මන්දනයක් කියලා. නේද? තුවර ප්‍රවේගය අඩුවීම අපි අර්ථ දක්වන පුතේ මන්දනයක් කියලා. right? මන්දනය කියලා කියන්නේ ප්‍රවේග වීමක්ද? අඩුවීමක්. යන්න. හරිද යාළුවෝ පුතේ? මෙසේම ප්‍රවේගයේ අඩුවීමක් මෙසේම ප්‍රවේගයේ අඩුවීමක් මන්දනයක් ලෙස මෙසේම ප්‍රවේගයේ අඩුවීමක් මන්දනයක් ලෙස හැඳින්වේ. ප්‍රවේගයේ අඩුවීමක් මන්දනයක් ලෙස හැඳින්වේ. ප්‍රවේගයේ අඩුවීමක් මන්දනයක් ලෙස හැඳින්වේ. ප්‍රවේගය ඒකාකාරව අඩු වේ නම් එය ඒකාකාර මන්දනයකි. ප්‍රවේගය ඒකාකාරව අඩු වේ නම් ප්‍රවේගය ඒකාකාරව අඩු වේ නම් ප්‍රවේගය ඒකාකාරව අඩු වේ නම් එය ඒකාකාර මන්දනයකි. එය ඒකාකාර මන්දනයකි. මෙන්න මේ විදියට සමාන කාලාන්තරවලදී සමාන විශාලත්ව වලින් ප්‍රවේගය අඩු වෙනවා නම් අපි ඒක අර්ථයක් වුණා පුතේ ඒකාකාර මන්දනයක් කියලා. right. එතකන් ඔක ඊළඟ මන්දනය කියන්නේ කොහොමද? මන්දනය සමානයි ප්‍රවේගය අඩු වීම ගත වූ කාලය ප්‍රවේගය අඩුවීම ගත වූ කාලය. එහෙනම් ඉහත මන්දනය අපිට ගණනය කරන්න පුළුවන් පුතේ ප්‍රවේග අඩුවීම 40 නම් බිඳුව දක්වා අඩු වෙනවා. ගත වෙච්ච කාලය 4යි. එහෙනම් 10යි දෙකම. මන්දනේ ඍණ දාන්න ඕනේ නැහැ. මන්දනේ දාන ඈ. මන්දනේ දාන. තෝරණය ලැබෙන්නේ නෙමෙයි. දැන් මෙතන තෝරණය වුත් මොකද වෙන්නේ? මෙතන තෝරණයේ වුත් මොකද වෙන්නේ? ප්‍රවේග වෙනස අවසාන ප්‍රවේගයෙන් ආරම්භක ප්‍රවේගය අඩු කරලා ගත වූ කාලය පිළිබඳව. එතකොට ඍණ 10යි කියන්නේ. එතකොට ඍණ 10යි. ඍණ 10යි. ඍණ තෝරණය තමයි මන්දනේ කියලා කියන්නේ. ආය මන්දනේ ඍණ දාන්න යන්නේ. මන්දනේ දාලා. ඒනවා මන්දනය දාලා. මේක ඇදලා ඉඳ කියලා මෙතක ඕන දාගන්න.
පැහැදිලිව තියාගන්න. එහෙනම් ත්වරණයක් කියන්නේ මොකක්ද? මන්දනයක් කියන්නේ මොකක්ද? දැන් පැහැදිලි නේද? right. දැන් පුතේ ත්වරණයන් කියන ඒවා බෙදලා ලියාගන්න කියලා මම කතා කරනවා ලියාගන්න. ත්වරණයන් කියන ඒවා එක එක ස්වරූපයෙන් පවතිනවා. දැන් මම කිව්වා අපිට වැදගත් වෙන්නේ ඒකාකාර ත්වරණ. ඇත්තටම පුතේ ත්වරණය විශාලත්වයේ වැඩි වෙන ත්වරණ තියෙන්න පුළුවන්, විශාලත්වයේ අඩු වෙන ත්වරණ තියෙන්න පුළුවන්, ඒකාකාර ත්වරණ තියෙන්න පුළුවන් නේද? ඒ වගේ තමයි විශාලත්වයේ අඩු වෙන මන්දනයන් තියෙන්න පුළුවන්, විශාලත්වයේ වැඩි වෙන මන්දනයන් තියෙන්න පුළුවන්. ඒකාකාර මන්දනයන් තියෙන්න පුළුවන් right ඔය ටික අපිට හඳුනා ගන්න පුළුවන් කියන්නේ ගණන් හදන්න ආවේ නැතත් අපිට හඳුනා ගැනීමේ හැකියාව තියෙන්න ඕන right පස්සේ ලියාගෙන පසන් කරන්න මම මේ පැත්තෙන් අලිසන් වලක් හරි. අවුලන් තෝරනවල කීපයක් අදින් දෙන්නේ. උදේට ඔයාලා බලාගන්න. පළවෙනි එක t සමාන බිඳුව t සමාන 1 t සමාන 2 t සමාන 3 t සමාන 4 බිඳු ප්‍රවේගයේ බිඳුවයි ආරම්භක ප්‍රවේගය. ඊට 5යි 15යි 30යි right ඒක ලොකුට ලියන්න බැහැ නැත්නම් මෙතන 5යි මෙතන 15යි මෙතන 30යි මෙතන 5 kita kan aling nak bindui istai ispai asal ispai pan අපි දාන්නේ අපි වැඩිම කතා කරන එක කරන්න ගන්නවා. right. ඔන්න ඔය තෝරණයන් තුන ගැන ඔයාලා මොනවද හිතන්නේ? මම ඔය බෝඩ් එකේ අරගෙන තියෙන තෝරණයන් තුන. හොඳට බලන්න. තෝරණයන් තුනක් තියෙනවා. මන්ත්‍රයන් නෙවෙයි. මන්ත්‍රයන් තුන වෙනම තියෙනවා. ඔය තෝරණයන් තුන ගැන මොකක්ද හිතෙන්නේ ඔයාලට? පළවෙනි තෝරණයක් කියලා බැලුවම පේනවනේ ප්‍රවේගය වැඩි වෙලාන පුතේ බින්දුවෙන් පටන් ගන්න එක්කන 50 වෙලා. වැඩිලා තියෙන්නේ කොහමද? 5 15 30 50.
ප්‍රවේගය වැඩි වෙන ගමන් වැඩි වෙන ශීඝ්‍රතාවත් වැඩි වෙලා නේද? තේරෙනවද? 5කින් වැඩි වෙච්ච එක්කිනා ඊගාව තත්පරයේදී 10කින් වැඩි වෙනවා. 10කින් වැඩි වෙච්ච එක්කිනා ඊගාව තත්පරයේදී 15කින් වැඩි වෙනවා. 15කින් වැඩි වෙච්ච එක්කිනා ඊගාව තත්පරයේදී 20කින් වැඩි වෙනවා. එහෙනම් මොකද මේ? විශාලත්වය වැඩි වෙන ත්වරණ. එහෙනම් මොකද කරන්නේ මේක? විශාලත්වය වැඩි වෙන ත්වරණ. විශාලත්වය වැඩි වෙන ත්වරණ. දෙවෙනියා මෙයා කවුද? එයාගේ ප්‍රවේගය වැඩි වෙලා. එහෙනම් එකක් ත්වරණයක්. කතා දෙකක් නැන්නේ. ප්‍රවේගය වැඩි නම් අනිවාර්යයෙන්ම ත්වරණයක්. හැබැයි මොකදලා තියෙන්නේ? විශාල වැඩි වෙන විශාලත්වයේ එන්න අඩු වෙනවා. ත්වරණයක් තමයි. ප්‍රවේගය වැඩි වෙනවා තමයි. හැබැයි වැඩි වෙන ශීඝ්‍රතාව එන්න අඩු වෙනවා. එහෙනම් මොකක්ද? විශාලත්වය අඩු වෙන ත්වරණය නේද? මන්දරයක් නෙමෙයි ඈ. විශාලත්වය අඩු වෙන ත්වරණය. ප්‍රවේගය වැඩි වෙලා විශාලත්වය අඩු වෙන විශාලත්වය එන්නේ අඩු වෙනවා. විශාලත්වය අඩු වෙන ත්වරණය ඒක සමාන ඒකාකාර ප්‍රවේගයකට ආයෙ මන්දරය වෙන්න පුළුවන්. දැනට එච්චර. මේක බලන්න ඒකාකාර ඒකාකාර 5යි 10යි 15යි 20යි නේ එක. මේ තුනද ගන්න. පැහැදිලිද ගන්න ටක් ගාලා මන්තරයන් තුන ඕන තනිය වඳින්නද? මන්තර බලවද? ඔක අදගන්න ඉස්සෙල්ලා. ඔක අදගෙන ඉවරලා මන්දරයන් තුන බලන්න තනිය වඳින්න බලන්න. මන්දරයන් තුනක් ඕන එකක් හරි කමයි නේද? පංකරන්න. අපි සිතන්නේ ප්‍රගණන කියන්නේ. තියාගන්න පිටුවල මේ තියාගෙන යන සාමාන්‍යදී.
හරිද? කොහොමද මේ මන්දරේ එන්නේ? කොහොමද මන්දරේ එන්නේ? 1 2 3 4 t සමානයි 0 t සමානයි 1 t සමානයි 2 t සමානයි 3 t සමානයි 4 ප්‍රවේගය අඩු වෙනවා 50න් පටන් ගන්නේ අඩු වෙන තීව්‍රතාවය එන්න ඉස්සල්ලාම 45කින් ගන්න ඊට පස්සේ 10කින් ගන්න ඊට පස්සේ 15කින් ගන්න ඊට පස්සේ 20කින් ගන්න මේ මොකද්ද මේ විශාලත්වය වැඩි වෙන මන්දනය. ඒක ලියගත්තාම ඇති වෙන අනිත් ඕනේ. විශාලත්වයේ වැඩි වෙන මන්දනය. ප්‍රවේගය අඩු වෙනවා. කිසි තරකයක් නෑ. ප්‍රවේගය අඩු වෙනවා කියලා කියන්නේ මොකද මන්දනය. හැබැයි විශාලත්වයේ එන්නේ අඩු වැඩි වෙනවා කියලා කියන්නේ විශාලත්වයේ වැඩි වෙන මන්දනය. එහෙම කියනවා. විශාලත්වයේ වැඩි. හැබැයි අපිට මං කියවනේ අපිට ගණන් හදන්න ගොඩක් ඌවා ඉන්නේ නෑ. අපිට එන්නේ මොකද්ද? ඒකාකාර ත්වරණය, ඒකාකාර මන්දනය ඒකාකාර ප්‍රවේගය ඒව තමයි අපිට පැහැදිලි කමන්නේ මේක දාගන්න වැඩි කරන්නේ අඩු වුණාට කමන්නේ වැඩි වෙන්නේ වැඩි වුණාට කමන්නේ අඩු වෙන්නේ නේ වැඩි වුණාට කමන්නේ අඩු වෙන්නේ ඈ එක්කෙනෙක් ධ්‍යාන උපදවලික හරිද ඒක ලියාගත්තද පැහැදිලි නේද හරි අපි යනවා ඊගාවට අපේ ඊගාව ප්‍රධාන මාතෘකාවට. මොකද දැන් අපි කතා කරලා ඉවරයි මොනවාද? රේඛීය චලිතයේ සම්බන්ධ භෞතික රාශි ඉතිහාස. අර කතා කරේ මුලින්ම කතා කරා දුර. ඊට පස්සේ විස්ථාපනය. ඊට පස්සේ වේගය සාමාන්‍ය වේගය කතා කරා. ඊට පස්සේ ප්‍රවේගය ඊට පස්සේ ත්වරණය නේද ඒකද මන්දනයක් කතා කරා මෙන්න මේ භෞතික රාශීන් ටික අපි සාකච්ඡා කළා අවසන් කරා ඒ ගැන පැහැදිලි අවබෝධයක් වලකාව දැන් තියෙනවා නේද මොකද ඒව ගැන පැහැදිලි අවබෝධයක් නැතුව හරි අමාරු විස්තරාට යන්න right දැන් අපි ඊගාවට කතා කරන්න යන්නේ ඒකත් ඔයාලා ඕන කාලේ දාන්න ඔයාලා භාවිතා කරපු පොත මාතෘකාවක්. මොකද්ද? චලිත සමීකරණ. චලිත සමීකරණ කියන මාතෘකාව තමයි අපි සාකච්ඡා කරන්න යන්නේ. නේද? චලිත මොකද්ද? සමීකරණ කියන මාතෘකාව. right? දැන් ලියන්න මාතෘකාව. චලිත සමීකරණ චලිත සමීකරණ ඔයාලා මේ වෙනකොට තනතර කරලා දාන්න. හැබැයි මම මෙතනදී
චලිත සමීකරණ ඔප්පු කරලම ගන්න. හැබැයි විභාගෙදී අහන්නේ චලිත සමීකරණ. ඊළඟට කියන මට අහන්න දෙපා එක චලිත සමීකරණ මොනවාද වල දන්න චලිත සමීකරණ මොනවාද කියලා කියනවා අහන්න බෑනේ. right. චලිත සමීකරණයේ අර්ථකථනය අපි ප්‍රධාන වශයෙන් චලිත සමීකරණ හතරක් ගැන සාකච්ඡා කරනවා. චලිත සමීකරණ කියපු ගාම විශේෂයෙන්ම වල මතක තියාගන්න ඕන කාරණයක් තියෙනවා. මොකද්ද? සියලු චලිත සමීකරණයන් භාවිතා වඩුවේ ඒකාකාර ත්වරණයක් සඳහා පමණයි. මොන ත්වරණයක්ද? ඒකාකාර ත්වරණයක් සඳහා පමණයි ඉතින් සියලු චලිත සමීකරණ භාවිතා කරන්නේ. right? ත්වරණ වැඩි වෙනවා අඩු වෙනවා යුවට චලිත සමීකරණ දාන්න බෑ අපිට චලිත සමීකරණ දාන්න පුළුවන් ඒකාකාර ත්වරණයක් නම් පමණයි. ඒකාකාර මණ්ඩලයක් නම් පමණයි. right? ඊට වඩා අඩු වේව කමන්නේ ඒකාකාර ප්‍රවේගය එතකොට ත්වරණේ බිඳුවයිනේ. ත්වරණේ බිඳුව පුළුවන්. ඒකාකාර ත්වරණේ පුළුවන්. ඒකාකාර මණ්ඩලය පුළුවන්. හැබැයි ත්වරණයේ වැඩිවීම බෑ. ත්වරණයේ අඩුවීම බෑ. මොකද මේ සමීකරණ ව්‍යුත්පන්න කරන්නේ ඒකාකාර ත්වරණයක් සඳහා කියලා වලද තීරේ. right. මම ගන්නවා පොතේ මෙන්න මෙහෙම චලිතයක්. ආරම්භක ප්‍රවේගයේ u කියලා ගන්න. t සමානයි බිඳුවේ ආරම්භක ප්‍රවේගයේ u t සමානයි t. ඒ කියන්නේ t කාලයක් ගත වුණාට පස්සේ ප්‍රවේගය v කියලා ගන්න. ඒ කියන්නේ ප්‍රවේගයේ වැඩි වෙලා කියන්නේ ත්වරණයක්. ත්වරණේ සිදු විස්ථාපනයේ මම ගන්නම්. එහෙනම් මම කියන්න පුළුවන් u කියන්නේ ආරම්භක ප්‍රවේගය. v කියන්නේ t කාලයකට පස්සේ අවසාන ප්‍රවේගය. t කාලයකට පස්සේ අවසාන ප්‍රවේගය. a කියන්නේ ත්වරණ. t කියන්නේ කාලය, s කියන්නේ විස්ථාපන. ඔන්න ඔය ටික තමයි අපේ භෞතික රාශිය. පැහැදිලි? ඔය ටික තමයි අපේ භෞතික රාශිය. right. මම පළවෙනි අර්ථ දැක්වීමට යනවා. මොකද්ද මේ ත්වරණය කියලා කියන්නේ? ත්වරණය කියලා කියන්නේ ප්‍රවේග වෙනස බෙදීම නේද? අපේ පළවෙනි මාතෘකාව ප්‍රවේග වෙනස බෙදීම. පළවෙනි අර්ථ දැක්වීම ප්‍රවේග වෙනස බෙදීම කාර්යය. ත්වරණයේ අර්ථ දැක්වීම. අපි මෙච්චර කතා කරේ ත්වරණය නේද? එහෙනම් ත්වරණය කියලා කියන්නේ මොකද්ද? ප්‍රවේග වෙනස බෙදීම කාලය. මම මේ සංකේත වලින් ආදේශ කරනවා මෙතනට. ත්වරණය කියන්නේ ප්‍රවේග වෙනස අවසාන ප්‍රවේගයේ v ආරම්භක ප්‍රවේගයේ ගතවන කාලය නේද? ත්වරණයේ අවසාන ප්‍රවේගයේ v ආරම්භක ප්‍රවේගයේ u ගතවන කාලය. එහෙනම් ඔයක මතක තියාගන්න ඕනේ. සමීකරණ මතක තියාගන්න. ඔප්පු කිරීම මතක තියාගන්න ඕනේ. ඔප්පු කිරීම සමහරු නෑනේ. දන්න ඔප්පු කිරීමත් එහෙනම් මම මේක ඉතින් මේ මතක දානවා a b ඍණ u මෙහාට ගන්න. b සමානයි u ධන a ඔන්න නම් පළවෙනි චලිත සමීකරණය. පළවෙනි චලිත පැහැදිලි? මේක ලියාගන්න. මේක අඳ ගන්න. මේ ටික ලියාගන්න. පළවෙනි අර්ථ දැක්වීම ලියාගන්න. පටන් ගන්න. කඩියෝ කියන්නේ අමාරු නෑ. පැහැදිලිව ලියාගන්න.
පළවෙනි සමීකරණය v සමානයි u ධන at. right, අපි නම් දෙවෙනි අර්ථ දැක්වීමට පුතේ. දෙවෙනි අර්ථ දැක්වීම. මොකද දෙවෙනි අර්ථ දැක්වීම අපි ගන්නෙ. ඉතින් අර්ථ දැක්වීම දෙකයි මේක භාවිතා කරන්නේ ඈ. right. දෙවෙනි අර්ථ දැක්වීම අපි ගන්න පුතේ අපි ගමු සාමාන්‍ය ප්‍රවේගය. සාමාන්‍ය ප්‍රවේගයක. ගමන් කර සිදු මුළු විස්ථාපනය මෙතන මේක පුතේ ඒකාකාර ත්වරණයක් නේ. මේක ඒකාකාර ත්වරණයක් කියලා අපිට සාමාන්‍ය ප්‍රවේගය ලියන්න පුළුවන්. මොකක්ද? සාමාන්‍ය ප්‍රවේගය. මුළු විස්ථාපනය ගත වූ කාලය. ඒකාකාර ත්වරණයක් කියලා සාමාන්‍ය ප්‍රවේගය යන පුළුවන් ආරම්භක ප්‍රවේගයයි අවසාන ප්‍රවේගයයි එකතු කරලා දෙකකින් ආරම්භක ප්‍රවේගයයි අවසාන ප්‍රවේගය එකතු කරලා දෙකෙන් බෙද. right මුළු විස්ථාපනය කියන්නේ ගත වූ කාලය මොකද්ද? t නේද? මුළු විස්ථාපනයේ ගත වූ කාලය එනගෙන අපිට s සමානයි u ධන v බෙදීම 2 වාරයක්. ඔන්න අපේ දෙවෙනි සමිත සමීකරණය. දෙවෙනි සමිත සමීකරණය. පැහැදිලි right? සාමාන්‍ය වේගය මෙහෙම ගන්න පුළුවන් ඒකාකාර ත්වරණයක් විතරයි ඈ. මෙහෙම ප්‍රවේග දෙක එකතු කරලා හැම වෙලාවෙම ගන්න යන්න එපා. right? ඒකාකාර ත්වරණයක් කියලා ගන්න කියලා තියෙනවනම් අන්න ඔයාලට ප්‍රවේග දෙක එකතු කරලා දෙකෙන් බෙදලා ගන්න පුළුවන් සාමාන්‍ය ප්‍රවේගය. මුළු විස්ථාපනයේ මුළු කාලයෙන් බෙදන්න ඕන. දැන් එනවා දෙවෙනි චලිත සමීකරණය මොකද්ද? s සමානයි u ධන v බෙදීම 2 වාරයක්. ඔය දෙවෙනි චලිත සමීකරණ. right. එයාගන්න. එයාගන්න. දෙවෙනි චලිත සමීකරණය. හරි. එහෙනම් තුන්වෙනි එක අර්ථ දැක්වීමක් නෑ පුතේ. මේ සමීකරණය අරගෙන මෙයාගේ ආදේශයක් ගන්න. මෙයාගේ කියනවනේ දුරදරමී කියලා නේද? මෙන්න මේ v බෙදුවට v සමානයි u ධන 80 ඒක ආදේශය. right? එහෙනම් දෙවෙනි සමීකරණය අපි අරගන්නවා f සමානයි u ධන v. v මෙරවන්න අර ආදේශ ගන්න. u ධන 80 වාරය ඔන්න ආදේශයක් ගන්න. v වෙනුවට u ධන 80 දානවා. පළවෙනි සමීකරණේ v කියන්නේ u ධන 80 නේද? හරිම ලේසි එක. එහෙනම් x සමානයි u කියන්නේ දෙකක් දාන්න 80 බෙදීම 2 වරක් t. ගෙන් ගුණ කරන්න දෙකක් ut බෙදීම 2 දාන්න 80 වර්ග බෙදීම 2.
මේ දෙකට මේ දෙක කැපිලා ගිහිල්ලා S සමානයි ut ධන භාගයක් at වර්ගයට. ඔන්න දෙවෙනි චලිත තුන්වෙනි චලිත සමීකරණය කිසිම අර්ථ දැක්වීමක් නැහැ පුතේ. භාවිතා කරේ මොකද්ද? පළවෙනි සමීකරණ දෙකේ ආදේශයක් විතර දෙන්නේ. දෙවෙනි සමීකරණයට පළවෙනි සමීකරණයේ ආදේශය. ලියාගන්න. තුන්වෙනි සමීකරණය. තේරුම් ගන්න ලියාගන්න. ඊගාවන හතරවෙනි එක ඒකෙත් මෙන්න මේ සමීකරණයට බලා ගන්නකො. මෙන්න මේ සමීකරණයට මෙතනින් t උත්තර t කියන්නේ මොකක්ද? t කියන්නේ මෙතනින් t කියන්නේ v ඍණ u බෙදීමේ නේද? t කියලා කියන්නේ v ඍණ u බෙදීමේ. t උත්තර දන්නවද? හරිද? x සමානයි u ධන v බෙදීම දෙක වාරයක්. t කියන්නේ v ඍණ u බෙදීම. දැන් එනවා උඩ තියෙන පුතේ v ධන u v ඍණ u. මොකද v ධන u v ඍණ u කියන්නේ? වර්ග දෙක අතරේ කාලය මොකද නේද? x ඍණ y x ධන y. එහෙනම් මොකද්ද? x වර්ග ඍණ y වර්ග. වර්ග දෙක අතරේ කියනවා නේද? එහෙනම් v වර්ග ඍණ u වර්ග. බෙදීම දෙකයි අරත්කෘතිය දාන්න. එකක් a සමානයි b වර්ග ඍණ u වර්ග. b වර්ග සමානයි u වර්ග ධන එකක් a. ඔන්න හතරවෙනි චලිත සමීකරණය යට වෙන මාර්ග දැක්වීමක් නැහැ. ඊළඟට පැහැදිලිව එතන ලියන්න පුතේ මෙම සමීකරණ භාවිතයේදී මෙම සමීකරණ භාවිතයේදී පහත කරුණු සැලකිල්ලට ගත යුතුය. පහත කරුණු සැලකිල්ලට ගත යුතුය. මෙම සමීකරණ භාවිතයේදී පහත කරුණු සැලකිල්ලට ගත යුතුය. එක
सरलरेखीय मार्गेक एकाकार त्वरणेකින් සිදු කරන सरलरेखीय मार्गයක ඒකාකාර ත්වරණයකින් සිදු කරන චලිතවලට පමණක් සමීකරණ යෙදිය යුතුය. චලිතවලට පමණක් සමීකරණ යෙදිය යුතුය. समीकरण यदि देख निश्चित दिशावකට සමීකරණයේ යෙදිය යුතු අතර ඒ කියන්නේ දකුණට වමට දාන්න දිශාව බලන්න ගන්නවා. අයිතිද? निश्चित दिशावකට समीकरणය යෙදිය යුතු අතර निश्चित दिशावකට समीकरणය යෙදිය යුතු අතර එම දිශාවට ඇති රාශීන් ධන ලෙසත් එම දිශාවට ඇති රාශීන් ධන ලෙසත් විරුද්ධ දිශාවට ඇති රාශීන් ඍණ ලෙසත් ආදේශ කළ යුතුය. විරුද්ධ දිශාවට ඇති රාශීන් ඍණ ලෙසත් ආදේශ කළ යුතුය. विरुद्ध दिशाවට රාශීන් නිරසත් ආදේශ කළ යුතුය. තුන්වෙනි කාරණේ මන්දනයක් ඍණ ත්වරණයක් ලෙස ආදේශ කළ යුතුය. මන්දනයක් ඍණ ත්වරණයක් ලෙස आदेश कළ යුතුය. මන්දනයක් ඍණ ත්වරණයක් ලෙස ආදේශ කළ යුතුය. हतर कालय अतिशයක් නිසා සෑම විටම ධනාගයක් ලෙස තෝරාගත යුතුයි. කාලය අතිශයක් නිසා සෑම විටම ධනාගයක් ලෙස තෝරාගත යුතුයි. පැහැදිලිද? මොන කාරණා ටික පොඩ්ඩක් මතක තියාගන්න ඕනේ. උදාහරණයක් ලියාගන්න පුතේ.
නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් උදාහරණ ලියා ගන්න. නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් දෙකයි ms ශ්‍රේණ දෙක තරණයෙන් දෙකයි ms ශ්‍රේණ දෙක තරණයෙන් චලිත වී තප්පර 10කදී ලබා ගන්නා ප්‍රවේගයක් තප්පර 10කදී ලබා ගන්නා ප්‍රවේගයක් එම කාලය තුල සිදු කරන විස්ථාපනයක් තප්පර 10කදී ලබා ගන්නා ප්‍රවේගයක් එම කාලය තුලදී සිදු කරන විස්ථාපනයක් සොයන්න. එම කාලය තුලදී සිදු කරන විස්ථාපනයක් සොයන්න. පොඩි උදාහරණයක් කලින් උදාහරණේ. අදන පාඩකලේ. හරි. පළවෙනි ගානේක මම පොඩි ආරම්භයක් කරන් දෙන්නම් පුතේ. ඉස්ලාම් පුතේ ඊළඟ දක්ෂයන් ටික අපි ලියාගමු. නිශ්චලතාවයෙන් ආරම්භ වෙනවා කියපුවාම ආරම්භක ප්‍රවේගයේ කීයද? බිඳුව. තොරණේ කීයද? 2යි. පැහැදිලිව දක්ෂයන් ටික ලියා ගන්න. කාලය කීයද? 10යි. අපි අහන්නේ මොකද්ද? අවසාන ප්‍රවේගයයි විස්ථාපනය. තප්පර 10කට පස්සේ ප්‍රවේගය හරවා සිදු කළ විස්ථාපනය හරවා. එහෙනම් යමු අපි සමීකරණයට v හොයනකොට අපි ගාන තියෙන පළවෙනි සමීකරණය v සමානයි u ධන at. v දන්නේ u බිඳුවයි a කියන්නේ 2යි e කියන්නේ 10යි. එහෙනම් එන අවසාන ප්‍රවේගයේ පුතේ 20යි ms ශ්‍රේණියක. අවසාන ප්‍රවේගය තප්පර 10කදී ලබා ගන්න ප්‍රවේගයේ ඊට පස්සේ අපා සිදුවන විස්ථාපනය දාන්න ඒ සමානයි u ධන b බෙදීම 2 වාරයක් u බිඳුවයි b කියන්නේ 20යි බෙදුවා දෙකෙන් කාලය 10යි මීටර කීයයි කියලා නේද 100යි මීටර 100යි කියලා හදාගන්න. පළවෙනි උදාහරණය දීර්ඝ කාරණයක් ප්‍රමාණිකුල අපිට දාගෙන යන ටියුට් එක ගණන් වලට අවදීන වෙන්න පුළුවන් අපේ ළමයි අපි පොඩම දාලා දෙවෙනි එක වත් අනියම තමයි. යාගන්න 60යි ms ශ්‍රේණියක ඔව් දැන් තුන්වෙනි සමීකරණය හදන්නත් පුළුවන්. ගැටලුවක් නෑ. එකම උත්තරේ තමයි. එහෙම එක සමීකරණයක් විතර නෙවෙයි අනිත් සමීකරණ හදන්නත් පුළුවන්. ඔයාලා මේක හදන්න. ඒකෙනුත් හදන්න දක්ෂ ප්‍රමාණවත් නම් හදලා දාන්න. ඉතින් ගැටලුවක් නෑ. එකම උත්තරේ තමයි ඒක වෙනසක් වෙන්නේ. හරි. ගන්න දෙවෙනි ප්‍රශ්නේ
60 ms ශ්‍රේණියක ප්‍රවේගයෙන් චලිත වන වස්තුවක් 60 ms ශ්‍රේණියක ප්‍රවේගයෙන් චලිත වන වස්තුවක් 5 ms ශ්‍රේණි දෙක මන්දනයෙන් චලිත වේ 5 ms ශ්‍රේණි දෙක මන්දනයෙන් චලිත වේ 5 ms ශ්‍රේණි දෙක මන්දනයෙන් චලිත වේ නිසල වීමට ගත කරන කාලයත් එම කාලය තුළ සිදු කරන විස්ථාපනයක් සොයන්න නිසල වීමට ගත කරන කාලයත් එම කාලය තුළ සිදු කරන විස්ථාපනයක් සොයන්න නිතර වීමට ගත කරන කාලයක් එම කාලය තුළ සිදු කරන විස්ථාපනයක් සොයන්න හදන්න බලන්න හරි මගන්ද හරිද පුතේ 60 ms ප්‍රවේගයෙන් චලිත වස්තුවක් 5 ms මන්දනයෙන් ප්‍රවේගය 60යි මන්දනය 5යි ස්වරණය කියන 5යි නිසල වීමට ගත කරන කාලයක් එම කාලය තුළ සිදු කරන විස්ථාපනයක් තහනවා දාන චලිත සමීකරණය v සමානයි යොදන්නේ පුතේ නිසල වෙනවා නම් අනිවාර්යෙන් අවසාන ප්‍රවේගයේ බිඳුවයි මෙයා 60යි දෙන 5යි t එහෙනම් t සමානයි 60 බෙදීම 5 12යි දක්වද සිදු කරන විස්ථාපන x සමානයි යොදන v බෙදීම 2 වාරයක් හරිද චලිත සමීකරණය දාපුවාම 12යි දක්වද වෙනවා ආරම්භය 60යි අවසානයේ බිඳුවයි බෙදුව දෙකේ කාලය උදේ එහෙනම් 60 වැඩි කිරීම 60 බෙදීම 2 වැඩි කිරීම 12 දෙවරක් 1යි දෙවරක් 6යි 360යි කියලා කියනනේ සිදු කරන විස්ථාපනයේ 360යි කියන්නේ ඔන්න තරල ගානේ නම් පටන් ගත්තේ දැන් අපි ඔතන සංකීර්ණ ගාන දක්වා යනවා ගණන් විශාල සංඛ්‍යාවක් හදනවා ටියුට් එකේදී ගණන් නවතරම ඔහොම ලියාගෙන ඉඳලා හදනවා එන්දා හොඳට තේරුම් ගන්න ප්‍රශ්න තියෙනවා නම් අහන්න අඩුපාඩු දෙනවා හදාගන්න බලන්න යන්න තුන්වෙනි උදාහරණය 30 ms ශ්‍රේණියක ප්‍රවේගයෙන් ගමන් කරන 30 ms ශ්‍රේණියක ප්‍රවේගයෙන් ගමන් කරන වාහනයක් 20 මීටර ඉදිරියෙන් නැති බාධකයක් ලක් 20 මීටර ඉදිරියෙන් ඇති බාධකයක් ලක්
ගැටීමක් වළක්වා ගැනීමට වාහනයට තිබිය යුතු අවම මන්දනය කුමක්ද? ගැටීමක් වළක්වා ගැනීමට වාහනයට තිබිය යුතු අවම මන්දනය උපරිම මන්දනය නෙමෙයි. අවම මන්දනය කුමක්ද? දියන වචනයක් ගන්න අවදාන උපන් පුතේ. නිකන් එහෙම මේ ලියන්න එපා. ඒක තමයි ඔය තේරෙන්නේ නැත්තේ. අවම මන්දනය කුමක්ද? right. දැන් හදන්න බලන්න. අවම මන්දනය හොයන්න. ප්‍රවේගයේ 30යි බාධකයේ තියෙන 20ක් දුරින්. අහන්නේ අවම මන්දනය නේද? ක්‍රම දෙකක් තියෙනවා හදන්න බලන්න පළවෙනි ක්‍රමය එක ක්‍රමය ඉස්ලාම් කාලය හොයාගන්න පුළුවන් x සමානයි u ධන v බෙදීම දෙක වාරයක් බාධකයේ 20ක් දුරින් තියෙන්නේ ආරම්භක ප්‍රවේගයේ 30යි අවසාන ප්‍රවේගයේ බිඳුවක් වෙනවා කාලය දන්නේ කාලය එනවා 4 බෙදීම 3යි ඊට නම් දානවා v සමානයි u ධන e අවසාන ප්‍රවේගී බිඳුන ආරම්භ ප්‍රවේගී 30යි මන්දනිය දන්නේ නැහැ කාලය 4 බෙදීම 3 එහෙනම් එනවා a සමානයි ඍණ 30 වැඩි කිරීම 3 බෙදීම 4 ඉතින් 90යි 90 බෙදීම 4 42 2යි ඒ කියන්නේ ඍණ 22.5යි ඔන්න අවම මන්දනේ. එහෙම නැත්නම් දෙවෙනි ක්‍රමයට යන්න පුළුවන්. එක සමීකරණයක් ගන්න පුළුවන්. v වර්ග සමානයි කාලය දීලා නැත්නම් දාන කියන එකම සමීකරණය නේද? කාලය දීලා නැත්නම් පුතේ ඔය සමීකරණ හතරෙන් දාන්න පුළුවන් එකම සමීකරණය මොකද්ද? v වර්ග සමානයි u වර්ග දන දෙකක්. දාන්න. අවසාන ප්‍රවේගයේ බිඳුවයි ආරම්භ ප්‍රවේගයේ 30යි දාන දෙක ඒ දන්නේ කියන්නේ 20යි. එහෙනම් ඒ සමානයි. ඒක 30 වැඩි කිරීම 30 බෙදීම දෙවරක් 20 කියන්නේ 40. උදාහරණ මේ වීඩියෝ කැපෙනවා. එහෙනම් 90 බෙදීම 4යි කියන්නේ පුතේ ඔය උත්තරේ මොනේ දෙන්නේ? එහෙනම් 22.5යි minus 2යි. එහෙනම් ඔය ක්‍රම දෙකෙන් කෝක ඇතුළත කවන්නේ පළවෙනි ක්‍රමයේ කියන්නේ සමීකරණ දෙකක් භාවිතා කරලා තියෙනවා. දෙවෙනි ක්‍රමයේ එක සමීකරණයෙන් හදලා තියෙනවා. තේරෙනවද? right. හදාගන්න. ක්‍රම දෙකෙන්ම හදාගන්න කමක් නැහැ.
ඊළඟ හතරවෙනි ගාන නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් නිශ්චලතාවයෙන් චලිතය ආරම්භන වස්තුවක් ඒකාකාර ත්වරණයෙන් චලිත වී ඒකාකාර ත්වරණයකින් චලිත වී ඒකාකාර ත්වරණයකින් චලිත වී තත්පර එකේදී ඒකාකාර ත්වරණයෙන් චලිත වී තත්පර එකේදී තත්පර දෙකේදී තත්පර තුනේදී හා තත්පර හතරේ තත්පර එකේදී ගමා තත්පර දෙකේදී තත්පර තුනේදී හා තත්පර හතරේ සිදු කරන විස්ථාපනවල අනුපාතය කුමක්ද? සිදු කරන විස්ථාපනවල අනුපාතය කුමක්ද? කාලය 1 2 3 4 කියන තත්පරවලදී සිදු කරන විස්ථාපනවල අනුපාතය කුමක්ද? හරි හතර. හිතන්න තියෙන දෙයක් කල්පනා කරලා බලන්න. බලමු මම හිතන්න පුළුවන්ද කියලා ළමයිට. අද පෙක්නේ කියනවනම් මට මෙසේජ් එකක් දාන්න ආපු උත්තර. අහන්නේ පුතේ ස්ථාපන අනුපාතය. පළවෙනි තත්පරෙ මොකද වෙන්නේ? ඒක t සමානයි 1 2 3 4 වෙන්න ඕනේ. පළවෙනි තත්පරේ අපි ගමු x සමානයි ut ධන භාගයක් at වර්ග. අපි එක කියලා ගමු. ආරම්භ වේගයක් නැහැ බිඳුවයි භාගය ත්වරණය දන්නේ නැහැ. කාලය 1 වර්ග. ඊට දෙනවා x1 සමානයි a පිටීම 2යි. ඒ පළවෙනි තත්පරේ තත්පර දෙකක් ගියාට පස්සේ දෙවන තත්පරයේ තුලදී නෙමෙයි තත්පර දෙකකදී අන්න සිංහල ප්‍රශ්නයක් කරනවා නේද? දෙවන තත්පරයේ තුලදී කිව්වනම් ගැටලුවක් නැහැ. ඒ කියන්නේ තත්පර දෙකකදී තත්පර දෙකකදී සිදුවෙන ගන්න 2 සමානයි බිඳුවයි 1යි a දෙකේ වර්ග කියලා. දැන් x2 කොච්චරක් වෙනවද? 4යි a පිටින් 2 කියන්නේ 2යි a. ඊට t සමානයි 3 3 බිඳුව භාගය a 3 වර්ගය එහෙනම් 9යි a පිටින් 2. ඊට පස්සේ t සමානයි 4 තත්පර 4ේදීනේ ඒ 4 වර්ගය කියන්නේ 8යි. දැන් අනුපාතය පදින්න උදේ a බෙදීම දෙකට 2යි 8
9යි බෙදීම 2ට 8යි. ඊට කැපෙනවා දෙකකින් වැඩි කරන්න 1ට 4ට 9ට 16ට මොනවාද පාඩේ 1ට 4ට 9ට 10 මං ඇවේ පළවෙනි තප්පරේ දෙවෙනි තප්පරේ තුන්වෙනි තප්පරේ හතරවෙනි තප්පරේදී සිදු කරන ස්ථාපන අතර අනුපාතය තප්පර තුලදී කිව්වනම් වෙනස් වෙනවා මං අහන්නේ තප්පරේදී ऐसा एक गाना फिर अभी कर दो मैं कहा पहले तप्परे देवरे तप्परे तुमने तप्परे अदरे तप्परे ये लिखा गाना निश्चलतावें चलिते आरंभन निश्चलतावें चलिते आरंभन निश्चलतावें चलिते आरंभन वस्तुआ एकाकार त्वरणें चलित वे एकाकार त्वरणें चलित वे एकाकार त्वरणें चलित वे පළමුවන දෙවන තුන්වන හා හතරවන පළමුවන कमा देवन कमा तुंगवन कमा हतरवन තප්පර තුලදී ගමන් කළ දුර අතර අනුපාතයේ කුමක් පළමු දෙවන තුන්වන හා හතරවන තප්පර තුලදී ගමන් කළ දුර අතර අනුපාතයේ කුමක්ද ගමන් කළ දුර අතර අනුපාතයේ කුමක්ද රයිට් හදන්න බලන්න දැන් ඉතින් හදන්න දෙයි කලින් ගාන මේ ගාන වෙනස් කරලා තේරෙන්න ඕන
දැන් එක එක තප්පර තුලදී ගමන් කරපු දුර තමයි අහන්නේ. දැන් ඔයාලා හොයන්න ඕනේ පුතේ එක් තප්පරය තුලදී නේද? එක්කේ පළවෙනි තප්පරය, දෙවෙනි තප්පරය, තුන්වෙනි තප්පරය. හරි. මෙන්න මෙහෙම ගන්න. පළවෙනි තප්පරයට දාපුවා x සමානයි √t ධන භාගයක් a කිව්වා. මම ගන්න පළවෙනි තප්පරය තුල x1 භාගයක් කරන්නේ. ඔට පළවෙනි තප්පරයේ කිදුර right ඒක කියන්නේ ඊට පස්සේ දෙවෙනි තප්පරයේ කිදුර දෙවෙනි තප්පරයේ තුලදී කිදුර කොහොමද භාගයක් a දෙකේ ඒකෙන් පළවෙනි තප්පරයේ කිදුර අඩු කරන්න ඕනේ දෙවෙනි තප්පරයේ තුලදී හොයන්න මොකද කරන්නේ පළවෙනි තප්පරයේ කිදුර අඩු කරන්න බෑ ඒක මම කියන්නේ right දෙවන තප්පරයේ තුලදී ගිය දුර හොයන්න ඔයාලා පළවෙනි තප්පරයේදී ගිය දුර අඩු කරන්න බෑ මුළු දුර දැන් තප්පර දෙකක් විතර තේටි කිරීම තප්පර දෙකක් අවසානයේ ගිය මුළු දුර අපිට ඕනේ තප්පර දෙකක් අවසානයේ ගිය මුළු දුර නෙමෙයි දෙවනි තප්පරයේ තුලදී ගිය දුර ඕනේ right කියන්නේ මෙන්න මෙහෙම දැන් මේ කියන්නේ පළවෙනි තප්පරය. මෙතින් දෙවෙනි තප්පරය. මේ තුන්වෙනි තප්පරය මේ හතරවෙනි තප්පරය. අපිට ඕනේ මේ දුර. මේ දුර. මේ දුරයි මේ. ඒතකොට මේ දුර කියලා කියන්නේ පුතේ පයින් තමයි ගැටලුවක් නැහැ. එතකොට ඒක එතනක් ගන්න මේ දෙකම දෙන්න. දෙවෙනි තප්පරය කියලා කියන්නේ තප්පර දෙකක් අවසාන ගිය දුරෙන් එකක් අවසාන ගිය දුර අඩු කරගම තමයි දෙවෙනි තප්පරේ තුන දුරේ. මොකක්ද වෙන්නේ? 4 බෙදීම 4යි a බෙදීම ඒ කියන්නේ 2යි a 2යි a දින a බෙදීම 2 3යි a බෙදීම 2 දැන් මෙතන 3යි a බෙදීම 2 දෙවෙනි තප්පරේ තුලදී දැන් තුන්වෙනි තප්පරේ ගිය දුරේ මොකක්ද තප්පර 3කදී ගිය දුරේ දෙවන තප්පරේදී ගිය දුර අඩු කරනවා නැත්නම් බෑ කොට 9යි a බෙදීම 2කින් දෙකයි අඩු කරනවා. එනම් 5යි බෙදීම. මේක 5යි බෙදීම. ඊට පස්සේ අවසාන වශයෙන් පද වෙනනේ තප්පර 4කදී. හතරේ තප්පරේ කියන්නේ තප්පර 4කදී ගිය දුරෙන් තප්පර 3කදී ගිය දුර අඩු කරනවා. කොට 8යි a වෙන 9යි a බෙදීම. 7යි
දැන් අංක පහයි කියන්නේ a බෙදීම 2ට 3යි a බෙදීම 2ට 5යි a බෙදීම 2ට 7යි a බෙදීම. දැන් 1ට 3ට 5ට මෙන්න එක් තප්පරයේ තුලදී කියනවා. තේරුණාද? පළවෙනි තප්පරයේ අවසානයේ දෙවෙනි තප්පරයේ අවසානයේ තුන්වෙනි තප්පරයේ අවසානයේ හතරවෙනි තප්පරයේ අවසානයේ තමයි කලින් ගාන. දැන් එක් තප්පරයේ තුලදී කියනවා තමයි. ඇදේ දැන් ඔය ගණන් දෙක ආය පාරක් හොඳට කියවලා ආය පාරක් හදන්න. හදන ප්‍රශ්නයක් තිබුණොත් මගෙන් අහන්න පුළුවන් මෙසේජ් එකක් දාලා. එහෙම වුණොත් මම බතර තවදුරටත් ඒක උත්තර පැහැදිලි කරනවා. හරි වීඩියෝ එක ආයෙ බලලා හරි කමන්න වීඩියෝ එක මම හිතේ දාන්න. දැන් ඔය ගණන් දෙක දැන් අද හදලා ඉවර කරගන්න. අද හොඳට තේරුම් ගන්න. දැන් තේරෙනවනේ මේක විදිහට තේරුම් ගන්න ඕන පොඩි කාරණා කිහිපයක් තියෙනවා. සිංහල අංක 1. අහන දේ හරියට තේරුම් ගන්න ඕන. එහෙම තේරුම් ගත්තොත් මේව අමාරු නෑ. හොඳට හිතන්න ඔය මොලෙන් ගොඩක් දේවල් හිතන්න පුළුවන්. right? අමාරුයි කියලා අතාරින්න. අතෑරියොත් පුතේ අතෑරියම තමයි. ගාන 10 පාරක් වැරදුනත් අතාරින්න නම් හදන්න එපා. 11 වෙනි මතාවේ හරියන්න පුළුවන්. තේරුණාද? මං කියන්නේ. එහෙනම් හොඳ තේරුම් ගන්න මහන්සි වෙලා ඔය ටික හොඳට හදාගන්න. තේරුණාද? හොඳට ඇතිය. මම ලබන බදාදා ඊගා කොටසට යනවා. ආයිබෝවන්.